ගිය සති වීඩියෝ එකේ මම ඔයාලට ලස්සන රේසියෙන් අහගන්න පුළුවන් ඇට්මොස්ෆියරයක් කියලා දුන්නා. මම මේ බ්ලවුස් එකේම කරමහන විදිහත් මම මේ වීඩියෝ එකකින් කරන්නම් අද. මේකට ෆේසිමක් අවශ්‍ය වෙනවා මේ විදිහට. අර ඒකේ ඉතුරු කෑල්ලකින් ගන්න පුළුවන්. මේ විදිහට පුරහිස ඇඳගෙන මෙතන ඉඳලා අඟල් දෙකක් ලකුණු කරලා මෙහෙම අඟල් දෙක ගානේ කර ළඟ ඉඳලා අඟල් දෙක ගානේ ලකුණු කරලා පිටිපස්සේ කර කපා ගන්න ඕනේ. ඊට පස්සේ ඉස්සරහා කරට ඉස්සරහා කර කපා ගන්න එකට මේ විදිහට ෆියුසින් අලවලා මෙහෙම නැම්මට කර තියලා මේ විදිහට ඉස්සරහා කර ඇඳ ගන්න ඕන. මේ විදිහට කර හැඩ කරලා ඇඳගෙන මෙතන ඉඳලා අඟල් දෙක ගානේ මෙහෙට මාක් කර ගන්න ඕනේ. දැන් කපාගත්ත ෆියුසින් එක ගානට මේ කර වටේට හරියටම තියලා මේක මේ පින් කරගෙන ඊට පස්සේ මේක කරට අල්ලා ගන්න ඕන. කන පිට පැත්තෙන් තමයි මේක අල්ලන්නේ. මේ ෆියුසින් එකේ අනිත් පැත්තට මෙහෙම සෙන්ටිමීටර එකක විතර පොඩි මේ මැහුම් වාසියක් මෙහෙම නමලා අයන් කර ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන සෙන්ටිමීටර එකක අඟල් භාගයක සෙන්ටිමීටර එකක විතර මැහුම් වාසියක් තියලා මේක වටේට මහගෙන යන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ අයන් කරපු ගත්ත මේ මැහුම් වාසිය මේ ඇතුළට නමලා ඒක උඩින් මැහුමක් ගහන්න ඕනේ. දැන් ඊට පස්සේ මේක දිගේ මෙහෙම මැහුමක් ගහන්න ඕනේ.
පිටිපස්ස බලුවොත් මේ විදිහට අර කලින් වගේ ෆේසින් එක කරවටේට අල්ලගෙන ඊට පස්සේ මේක මේ කන පිට පැත්ත දැන් මේක මේ විදිහට දිගහැරලා මේකේ දැන් මේකේ මේ ඉස්සරහා කරේ හොඳ පැත්ත පිටිපස්සේ කරේ මේ හොඳ පැත්තට මෙහෙම තියලා උරහිස් දෙක එකට මූට්ටු කරනකොට මෙහෙම ගානට තියලා ඊට පස්සේ මේකේ මේ කරේ ඉස්සරහා කරේ මෙහෙම උරහිසට හරි ගානට මෙහෙම එන විදිහට තියලා මේ ෆේසින් එක මේ දෙක අතරට එන විදිහට උරහිස් දෙකෙන් මෙහෙම මේ විදිහට නමලා මහන්න ඕන උරහිස් දෙක. මේ විදිහට මැදි වෙනවා මේ ඉස්සරහා මේ උරහිස. ඒකට පිටිපස්සෙන් තමයි මේ ෆේසින් එක එන්නේ.